හරි යාළුවනේ ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Blender software එකේ පළවෙනි project එක. ඉතින් project එක පටන් ගන්න කලින් මට කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ විදිහට ඔයා photo එකක් ඔයාගේ web browser එකට ගිහිල්ලා waterclay pots කියලා search කරලා download කරගන්න ඕන. මොකද මම අද හදන්න යන්නේ මෙන්න මේ වගේ කලයක්. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයාගේ Blender software එක open කරගෙන මෙන්න මෙතන තියෙන මේ ඔබ්ජෙක්ට් දෙක ඩිලීට් කරගන්න. X key එකෙන් මේක ඩිලීට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේක සිලෙක්ට් කළා X delete. ඊට පස්සේ කරන්න ඕන මෙන්න මේ Y කියලා තියෙන එකට යන්න. Y එකකට ගියාට පස්සේ හැබැයි ඔයා ඍණ Y එකට යන්න එපා. Y එකට යන්න. ඊට පස්සේ කරන්න ඕන දෙයක් තියෙනවා. මං කලින් වීඩියෝ මට ඒක කියන්න බැරුණා. ඔයා මේ edit ගිහිල්ලා preferences ගිහිල්ලා බලන්න. මෙන්න මේ mouse button එක left වැටලා තියෙනවද කියලා. මොකද ඒක වැදගත් වෙනවා මෙන්න මේ විදිහට ඔයාගේ preferences settings හදා ගන්න ඕන. ඊට පස්සේ තමයි ඔයා project හදන්න පටන් ගන්න ඕන. දැන් මෙතනට අපි අර image එක add කරමු. ඉතින් add ගිහිල්ලා image කියන්න ඊට පස්සේ background යන්න. මෙතනදී කියන්න ඕන දෙයක් තමයි මෙන්න මේ object mode එකේම තියාගන්න. image ගියා background ගියා. දැන් ඔයාලා අතනදී image එක download කරනකොට lap එකට හෝ ඔයාගේ computer එකට ඔයා කරන්න ඕන එතන ඔයා save කරන තැන location එක බලා ගන්න ඕන. දැන් මගේ එක තියෙන්නේ මෙන්න මේ pictures වල screenshots වල. ඔයාලට පේනවා මෙන්න මෙහෙම තියෙනවා. ඉතින් ඒක දාගන්න මෙතනට දෙපාරක් click කරලා ඊට පස්සේ ඒකේ scale එක වැඩි කරගමු. මට හිතුණා ඒක පොඩි කියලා. මම මෙන්න මෙච්චරක් විතර scale එක වැඩි කරගෙන මම මේක මෙන්න මේ හරියට විතර move කරනවා. මොකද මෙන්න මේ කොටස් දෙක ඔයාලට මම ඒක පෙන්නන්නම්. මෙන්න මේ කොටස් දෙක මෙන්න මෙතෙන්ට හරියටම එන්න ඕන. ඉතින් ඒක අපි move කරන්න මෙන්න මෙතෙන්ට ගියා. මේක මෙහෙම move කළා. නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙහෙන් click කරා. ඊට පස්සේ ආයෙ එකපාරක් click කරලා G key එකෙන් මේක move කරන්න පුළුවන්. ඉතින් ඉසෙට් දෙන්න. එතකොට ඉසෙට් මෙන්න මේ නිල් පාට එක තමයි ඉසෙට්. ඒක දිගේ උඩට යයි වෙන කොහෙවත් යන්නේ නැහැ. එතකොට ඊට පස්සේ මෙන්න මේක ටික zoom කරගන්න. මේ තමයි zoom කරන බටන් එක. ඉතින් ඔයා ලැප් එකකින් හදනවා නම් left key එකත් එක්ක මේක zoom කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕන මේක ටිකක් මේ හරියට වගේ හරගෙන මේක මෙන්න මේක දෙකට බෙදෙන තැන තියෙන ඒක ගානට මෙන්න මේ නිල් පාට ඉර ළඟට ගන්න ඕනේ. ඒකත් ඉතින් G X මොකද මේ X ඉර දිගේ තමයි move කරන්නේ. ඊට පස්සේ ඔන්න වගේ හදා ගන්නවා. ඊට පස්සේ බලන්න හරි. දැන් ඊට පස්සේ කරන්න ඕන මේක දැන් මෙතන තවම හදිලා නැහැ. එතකොට G Z ටික පල්ලෙහාට ගත්තා. හරි. දැන් එතකොට මෙතන object mode එකේ තියාගෙන add ගිහිල්ලා mesh ගිහිල්ලා circle එකක් add කරන්න ඕන. දැන් මම මෙතන circle එකක් add කරා. ඒක ටිකක් පොඩි. දැන් මම ඒක ලොකු කරන්න යන්නේ S එකෙන්. S එකෙන් scale එක වැඩි කරනවා ඒකේ. හරි. දැන් මම මේ pitch එක දැන් මේක තියෙන්නේ මෙන්න මෙතන. මේක තියෙන්නේ මෙන්න මෙතන. ඉතින් මම මේක පොඩ්ඩක් මෙහාට move කරගන්නවා G. දැන් select කරන්න ඕන මෙන්න මේ pitch එක. pitch එක select කරලා කරේ නැත්නම් මෙන්න මේ රවුම තමයි එහාට මෙහාට move වෙන්නේ. දැන් මේ pitch එක move කරනවා G දුන්නා. ඊළඟට X දුන්නා. X දීලා මේක ගානට move කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ කළු පාටට ඔයාලට පේනවා circle එක. ඒක select කරගන්න. එතකොට ඒක තැඹිලි පාට වෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන tab key එකෙන් edit mode එකට යන්න. edit mode එකට ඉතින් ඔයාලට මෙතනිනුත් යන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ E key එකෙන් මේක උඩට ගන්න. උඩට ගන්නකොට මේක මේ විදිහට හැමදැනම යනවා. ඔන්න ඔය විදිහට. ඉතින් ඒකට කරන්න තියෙන්නේ Z. මොකද මේ නිල් පාට ඉර දිගේ තමයි අපි හරියට ගෙනියන්න ඕනේ. ඒකට Z press කරනවා. Z press කරාට පස්සේ මෙන්න මේ වගේ දුරක් ගෙනිහිල්ලා මේක අපි මෙතන තියෙන්නේ. එතකොට අපි මෙන්න මේක මේ හරියට වගේ ගන්න ඕනේ. ඒක කරන්නේ S එකෙන්. මොකද scale එක මෙන්න මෙතන වැඩි කරනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ගන්නට scale එක වැඩි කරලා උඩට ගන්නවා. මේ කොන් ටික අපි අන්තිමේදී කතා කරමු කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් ඊට පස්සේ Z ගත්තා උඩට S එකෙන් scale එක වැඩි කළා. දැන් මම මේක ටිකක්
උඩට ගන්නවා මේ විදිහට. මොකද මේ උඩ ටික හදන්න ඕන හින්දා. E Z ගත්තා උඩට. මොකද මෙතන දැන් හදන්න මේ ස්කේල් එක වැඩි කරන්න දෙයක් නැහැ. එහෙනම් EZ ගත්තා උඩට. මේ වගේ දුරකට ඔන්න ඔය වගේ ස්කේල් එක අඩු කරා. මොකද මෙතන දැන් මෙතන වැරද්දක් වුණා. ඒක හදාගන්නේ control Z වලින්. ඊට පස්සේ මේ හරියට වගේ ගෙනිහිල්ලා S වලින් ස්කේල් එක අඩු කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ආපහු මේක අපි උඩට ගමු. Z ගත්තා උඩට මෙන්න මේ size එකට වගේ. ඊළඟට S එකකින් ස්කේල් එක මෙන්න මෙහෙටම අඩු කරා. දැන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ දැන් අපි බලමු මෙන්න මේක මේ කොටස හදාගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ ඩොට් එකයි මෙන්න මේ ඩොට් එකයි අතර තියෙන මේ මැද. මෙන්න මේ මැද වගේ ගිහිල්ලා ඔයා කරන්න තියෙන්නේ control එකත් එක්ක R press කරන්න. එතකොට මෙන්න මේ වගේ ඉරක් එයි. ඊට පස්සේ ඒක select කරන් යන දිගටම ඔන්න ඔය විදිහට. ඊට පස්සේ මෙන්න මේ හරියට වගේ ගිහිල්ලා S එකෙන් එක ස්කේල් එක වැඩි කරගන්න ඔන්න ඔය විදිහට. හරි. දැන් අපි මේ උඩට දාගමු. ඉතින් ඔයා මෙන්න මෙහෙම සිලෙක්ට් කළොත් එතකොට අනිත් පැත්ත සිලෙක්ට් වෙන්නේ නැහැ. ඒකට ක්‍රමයක් තියෙනවා. ඔයාට කරන් තියෙන්නේ මෙහෙම ගියා. මෙහෙම normal විදිහට තියාගෙන EZ press කරන්න. EZ press කරාට පස්සේ ඔයාට මෙතන wire frame එකක් පෙන්නයි. අන්න ඒක ක්ලික් කරන්න. එතන ක්ලික් කර ගමන් ඔයාට මෙන්න මෙහෙම wire frame එකක් එනවා. ඊට පස්සේ ඔයාට කරන් තියෙන්නේ ආයෙත් මෙතන සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ආයෙ මේක උඩට ගන්න පුළුවන්. EZ ගත්තා උඩට. ඊළඟට EZ ගත්තා උඩට ටිකක් මෙන්න මේ වගේ size එකට. ඊට පස්සේ ස්කේල් එක වැඩි කරනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට. හරි. දැන් අපි EZ 6 මොකද solid mode එකේ තමයි තියාගෙන හිටියේ. wireframe එකේ තියාගෙන හිටියේ. අපි දැන් solid mode එකට එන්න ඕනේ 6. කියන්නේ solid mode එකට ආවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ඒක හැදිලා තියෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේක ස්මූත් කරගන්න. ස්මූත් කරගන්න කලින් ඔයාලට පේනවා යට හිල. ඒ කියන්නේ එතන හිස්. දැන් අපි ඒක ඇඩ් කරගන්න මෙන්න මේ අපි යන්න ඕන වයර් ෆ්‍රේම් එකට. මොකද මම මේක හදන්න තීරණය කළේ මේ විදිහට තියාගන්නවා. ඊළඟට අපි මේකේ වයර් ෆ්‍රේම් එකට යනවා EZ4. ඊළඟට මෙන්න මේ යට තියෙන කොටස සිලෙක්ට් කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ කරන්නේ F key එක නිකම්ම ප්‍රෙස් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා එකක් ප්‍රෙස් කරලා ඒ දුන්නම all සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ ටැබ් එකෙන් ඔබ්ජෙක්ට් මොඩ් එකට ඇවිල්ලා ආයෙත් ඔයා කරන්න ඕන EZ6 දෙන්න. මොකද solid mode එකට එන්න ඕන හින්දා. දැන් අපි edit mode එකෙන් අයින් වෙලා ඉන්නේ. ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ මෙතන object mode එකට දාගන්න. ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ right click කරලා shade smooth දෙන්න. එතකොට ඔයාලට පේනවා මේක හොඳටම ස්මූත් වෙලා ලස්සනට ඇවිල්ලා තියෙනවා. යට මොකක්වත් වෙලා නැහැ. මේ විදිහට ඔයාලට පේනවා. ඒක ලස්සනට ඇවිල්ලා තියෙනවා. හරි. දැන් අපි මේකට කලර් එකක් දාගමු. දැන් කලර් එකක් දාගන්න ගියාම rendered mode එකට යන්න ඕන. සමහරක් වෙලාවට මගේ මේ ලැප් එක ස්ටක් වෙන ඒ වෙලාවේදී හින්දා ටිකක් වෙලා ඉන්න වෙයි මං හිතන්නේ. දැන් ඔය rendered mode එකට එන්නේ Z key එකෙන්. අපි ටිකක් වෙලා ඉමු. ඉතින් මේ විදිහට rendered mode එකට ආවට පස්සේ අපි කරන්න ඕන මෙන්න මෙතන යට තියෙන material properties වලට යන්න. ඉතින් ඔයාලා ලැප් එකකින් හදනවා නම් මෙන්න මේ විදිහට මේක පල්ලෙහාට දාගෙන ඔයාලට බලා ගන්න පුළුවන්. material properties වලට ගියාට පස්සේ ඔයාට new කියන එක ක්ලික් කරන්න. new කියන එක ක්ලික් කරලා මෙන්න මෙතන base color එක දාගන්න ඕන. ඊට කලින් ඔයා මෙන්න මෙතන තියෙන y එකට යන්න ඕන. මොකද අපි අර pitch එකේ තිබ්බ color එක මේකට දාගන්න ඕන හින්දා අපි ටිකක් වෙලා ඉමු. හරි. යන්න දැන් අපි එහෙනම් මේ pitch එකේ එනවා. මේ pitch එකට
හරි. දැන් මෙන්න මේ කලර් එකම මේකට දාගමු. එතකොට ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතන එක ක්ලික් කළා. මෙන්න මෙතන මෙන්න මේ වගේ අයිකන් එකක් තියෙනවා. අන්න එක ක්ලික් කරලා මෙතෙන්ට ගිහිල්ලා එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඒක ඒ කලර් එක එනවා. දැන් මෙයාට පේනවා ඒක ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි මේක සේව් කරගමු. ෆයිල් ගිහිල්ලා නැත්නම් ඔයාලට පුළුවන් එතනින්ම සේව් කරගන්න. නැත්නම් ක්ලෝස් කරා. එතකොට සේව් දුන්නා. එතන ඔයාලට නම දෙන්න තියෙන්නේ. මම දෙනවා මෙතන පොට් කියලා. ඊට පස්සේ save blender file දෙන්න. save blender file දුන්නට පස්සේ ඔයාලට මේක close කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඒක එතන සර්ව් කරපු ලොකේෂන් එක බලා ගන්න පුළුවන්. මම ඒක documents වල save කළා. ඉතින් මම documents වලට යනවා. ඉතින් එතන ඔයාලට ඒක පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන් මේ MK Tech Bro subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳ නම් comment කරන්න, like කරන්න, යාළුවෝ අතර share මේ වීඩියෝ එක යාළුවෝ අතර share කරන්න අමතක කරන්න එපා. එහෙනම් මම අදට ගිහින් එන්නම්. හැමෝම පයිසමෙන් ගෙදරට වෙලා ඉන්න. හැමෝටම සුබ දවසක්.